ඔව්, මෙතන තමයි මේ නදුන්කේණි ඔඩුසුඩන් පාරේ ඒ කර්නල් ලලිත් ජයසිංහ ඇතුළු ඒ ටීම් එක මෙතන තමයි ඒගොල්ලෝගේ ඇම්බුෂ් එක ස්ප්‍රින්ග් කරලා තියෙන්නේ. මේක තමයි ස්ථානය. ඒතර සර් මිය ගිහිලා තියෙන්නේ මෙතන චුට්ටක් පිටිපස්සට එන්න. වතුර ඕනේ නෑ, පොළොව තෙතයි බං හොඳටම. මරු ලිඳක් තියෙනවා එතන. මොනවත් නෑ ඉතින් රැහැයියෝ කෑ ගහන සද්ද විතරයි ඇහෙන්නේ මේක. වතුර ටිකක් දාමුනේ. දැනටම ඒක මේවා වෙලා තියෙන්නේ. නෑ වතුර දැන් දාන්න එපා, දැම්මහම මේක බැදි. එතන අපි හිටෙව්වා සර්ව සහ අපි වෙනුවෙන් මේ භූමියට රට දෑ වෙනුවෙන් ජීවිතේ පූජා කරපු ඒ රණවිරුවන් වෙනුවෙන් නාගස්. රටට ඕන සද්දත් එක්ක නැතුණ තැනක්. මම හිතනවා ඉතින් ඒ සර්ගේ සර් මතක් වෙන්න මෙතන තියෙන ලොකු කෝවිලක්. මම හිතන්නේ ඉස්සර නම් තියෙන්නේ නැතුව ඇති. ලිඳක් තියෙනවා. අපි අහලා තියෙන විදිහට මෙන්න මෙතන තියෙන ඇළ දිගේ තමයි මේ සර්ගේ බොඩි එක අරන් ගිහිල්ලා තියෙන්නේ. මෙතන තනිකර රැහැයි විතරයි කෑ ගහන ඇහෙන්නේ. ලූල්ලු උංගු ඒගොල්ලෝ තුවාල වෙච්ච තැන ඒ ඇළ දිගේ තමයි ගිහිල්ලා තිබ්බේ බල්ලෝ ගෙන මේක මේ කරන්නේ. මෙහෙම හිටියම කාටවත් පේන්නේ නෑ. මේකේ මේ සර් රෙස්කියු කරපු තැනට දැන් ටිකක් යන්න අමාරුයි. මෙතන පාර කැඩලා නිසා අපි එතෙන් යන්නේ නෑ අද.